ඔයාලා දන්සල් වලට යනව නේද? දන්සල් අඳින්න යනව නේද? මේ දැන් දූල පුතාලා ඉන්නේ මම වැඩිපුර මේ කතාව කියන්නේ. දන්සල් අඳින්න යනවනේ. දන්සල් අඳින්න ගියන් පස්සේ දන්සලෙන් කෑවෙන් පස්සේ අවසාන මොකද්ද අපි කරන්නේ? අවසාන මොකද්ද කරන්නේ? ඈ? ඇහුන්නේ නෑ. පින් දෙනවා. සංවිධායක මණ්ඩලයට පින් දෙනවා. එතකොට ඔයාලා දන්නවද දවස් 365 මෙතන දන්සලක් තියෙනවා. මොකද්ද ඒක? කොහෙද තියෙන්නේ ඒක? දවස් 365 මෙතන දන්සලක් තියෙනවා. කොහෙද ඒක තියෙන්නේ? අනුරාධපුරේ. කොහෙද? කොහෙද තියෙන්නේ? දෙයි හාමුදුරනේ ඒක තියෙන්නේ ගෙදර. මගේ රත්තරන් අම්මා උයන්නේ. මගේ රත්තරන් තාත්තා සල්ලි ගෙනල්ලා දෙන්නේ. ඇයි වැරදිද? වැරදිද? මගේ බුදු අම්මා උයන්නේ ඒකේ. අර මට තියෙන ප්‍රශ්න මොකුත් නෙමෙයි. අවුරුද්දට පාරක් වෙසක් එකට හරි පොසොන් එකට හරි ගිහිල්ලා දන්සලෙන් කාලා සංවිධායක මණ්ඩලයට පින් දීපු අපි කවද්ද කියන්න මගේ රත්තරන් අම්මේ අප්පච්චි මගේ බුදු අම්මට අප්පච්චිට පින් දුන්නේ? එක වේලක් කාලා පින් දුන්නද අපි? දීලා තියනවද? උදේ 5ට නැගිටලා උදේ 4ට නැගිටලා මගේ රත්තරන් අප්පච්චි යනවා වැඩට. මේ ගිනි කාෂ්ඨ එක අපිට ඉන්න පුළුවන්ද? හැබැයි මගේ බුදු අප්පච්චි කියලා වැඩ කරලා අතපය කරගට වලින් හදාගෙන කකුල් තුවාල කරගෙන ඔළුවේ සමහරට පොළු කෑලි වැදිලත් ඇති. ඇවිල්ලා දෙන්නේ තමන්ම තෙල් ටික ගා ගන්නවා. ගාගෙන ඒ සොච්චම් පඩි අම්මට දුන්නාන් පස්සේ අම්මා ඒක ලස්සනට බැලන්ස් කරලා මං කැමති හැමදේම මට දීලා. අනේ දෙයි හාමුදුරුවෝ කන්න බොන්න දුන්නනේ. නේ අපි කවද්ද මගේ අම්මා රෑට නිදා ගන්නකොට කකුල් දෙක අල්ලලා පින් සිද්ධ වෙන්න ආයේ කියලා කිව්වේ? බත් ඇටේ ණය ගෙව්වේ කවද්ද? අපේ දරුවන්ට ඕක කියන කටේ මොකුත් මොන හරි එනවද? කිව්වයි කියලා. ඕක ලැජ්ජාවක්ද? ලැජ්ජාවක්ද? දැන් සමහරක් අම්මලා අප්පච්චිලා මෙතන නැති. දැන් ඔයාලා නැවත හැරුණොත් ඔයාලට පුළුවන් අම්මට අප්පච්චිලා පින් දෙන්න. දැන් අම්මා අප්පච්චි ඉන්නවද? අපිට වැරදුන්නේ නැද්ද එතන? අර අවුරුද්දට පාරක් වඳින දන්සලට ගිහිල්ලා ස්තුතියි කියනවා. අනේ මගේ අප්පච්චිට කිව්වනම් පින් සිද්ධ වෙච්චාවේ කියලා. ඒ තාත්තට කොයිතරම්නම් සතුටක් එයිද? අපි මොකද්ද කරන්නේ? කෑම කරගෙන තාත්තටත් ඇහෙන්න මේ මගුල අද දැන් කන්න තියෙන මේකද කියලා විසි කරනවා. හිතා ගන්න මගේ රත්තරන් පැටවුනේ මෙන්න මේක. ඔයාලා මේ කෑම එක කනකොට දවල් බැන බැන අම්මට අප්පච්චිට බැන බැන කනවා ඇති. හැබැයි අර සයිට් එකේ වැඩ කරන, වැඩපලේ වැඩ කරන රත්තරන් බුදු අප්පච්චි කොළුවේ කොන්ක්‍රීට් කෑල්ලක් ඇදලා මැරිලා ඇති ඒ වෙලාවේ ඈ. අයි හැරෙන්න බෑ. ඔයාලා අම්මට බැන බැන කෑම ප්ලේට් එක අතට ගන්නකොට අම්මා ඔයාලට උවමනා දේවල් කියන නැවත කඩේට යාවි. ඒ යන ගමන් ටිපර් එකකට යට වෙලා ඔළුව මැදින් ගිහිල්ලා ඇති. අපි නැවත ඒ අවස්ථාව එනවද? මං අදටත් දුක් වෙනවා මගේ රත්තරන් අම්මේ අප්පච්චි මම ජීවිතේ විඳවන අවස්ථාවක් තියෙනවා. ඒ දවස්වල අපේ අම්මා අලු කෙහෙල් හදනවා. මං පුංචි කාලේ. මට හරි තරහයි මං හිතින් හරියට බයිනවා අපේ අම්මට. මං හැබැයි පහුගිය දවස්වල මගේ අම්මගෙන් මේක ඇහුවා. ඇයි අම්මේ මේ දවස්වල දවස් තුනෙන් හතරෙන් අලු කෙහෙල් හදන්නේ කියලා. අනේ දුන්න එකම උත්තරේ මොකක්ද දන්නවද? පුතේ ඒ එළවලුව ගෙනන් පස්සේ එළවලු දෙකක් හදන්න පුළුවන් කියලා කියනවා. මදේ කිරට හදලා පොත්ත තෙලට හදනවා කිව්වා. ඇයි දෙයි හාමුදුරනේ මදේ දාම මගේ අම්මේ කකුල් දෙක අල්ලලා වදින්න බැරි වුණේ. මං අදටත් විඳවනවා අම්මේ ඒකට. ඒ නිසා මගේ රත්තරන් පැටවුන්ට දෙයක් කියන්නම් පුතේ නැවත ඔයාලට චාන්ස් එක එන්නේ නෑ. ඒ නිසා කරුණා කරලා උදේ ඉඳලා කෑවෙන් පස්සේ රෑට ගිහිල්ලා අර ඇඳ ගාවට ගිහිල්ලා කකුල් දෙක අල්ලලා වැඳලා කියන්න මගේ රත්තරන් බුදු අප්පච්චි මගේ තාත්තේ අද ඔයාලට පින් සිද්ධ මං වේල් තුනක් කෑවා. ඒ කාපු බත් ඇටයක් ගානේ මගේ රත්තරන් අප්පච්චිට පින් සිද්ධ වෙච්චාවේ කියන්න. අම්මට ගිහිල්ලා කියන්න මගේ රත්තරන් අම්මේ ඔයා හින්දා මං කෑවා. අද මං ජීවත් වුණා ඔයාට පින් සිද්ධ වෙන්න. ඒ නිසා අනේ බුදු අම්මේ බුදුන් දැක නිවන් දකින්න මේ පින හේතු වාසනා වේවා කියලා ජීවිතේ කියන්න. තේරුණා නේ? මට ඔය පණිවිඩය දෙන්න ඕනේ ඔයාලට. නිසා මගේ රත්තරන් පැටවුන්ට ආයිත් අවස්ථාවක් එන එකක් නෑ හොඳද? ඒ නිසා මං ප්‍රාර්ථනා කරනවා ඔයාලා සියලු දෙනාටම අනන්ත සංසාරේ පටන් මේ මොහොත වෙනකම් මා කළා වූ යම් පිනක් වේද ඒ සියලුම පින් ඔයාලට අනුමෝදන් වෙන්න කියලා. ඒ වගේම තමයි අපි කළා වූ යම් පිනක් වේද ඒ සියලුම පින් අපේ හාමුදුරුවන් වහන්සේට අනුමෝදන් වෙලා උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. රත්නත්‍රය පිහිට බුදුසරණ පරිස්සමෙන් ගිහිල්ලා එන්න..